නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ අවිජ්ජා නීවරණස්ස භික්ඛවේ බාලස්ස තණ්හාය සම්පයුක්තස්ස එවං අයං කායෝ සමුදාගතෝ තීති. ධර්මානුශාසනාවට සම්බන්ධ සදහැවර අනුග්‍රහක බෞතුන් ප්‍රමුඛ මේ මොහොතේ අපට සවන් දෙන්නා වූ සදහැවර පින්නතුනි, අනුග්‍රහක බෞතුන් අපට අවසරයක් ලබා දීලා තිබෙනවා ස්වාමින් වහන්සේ කැමැති පරිදි දේශනයක් කරන්න කියලා. ඒ අනුව අපි පොත්පත් පෙරළමින් සොයමින් කල්පනා කරමින් ගල්පමින් ඉන්නා වූ විචිත්‍රත්වයට අයත් තවත් සූත්‍රයක් ඔබේ පැහැදීම සඳහා, ඔබේ කරුණ අවබෝධය සඳහා පැහැදිලි කරන්න තමයි සෝදානම් වෙන්නේ. සංයුත්ත දෙකපොතට අයත් මේ සූත්‍රෙහි නම බාලපණ්ඩිත සූත්‍රය. බාලයාගේ හැටි පණ්ඩිතයාගේ හැටි කියන්නේ. නමුත් කල් ඇතු ඔබ නිගමනයට එන්න එපා. මොකද රටේ බාලහාමිලත් ඉන්නවා, පණ්ඩිත රත්නත් ඉන්නවා. එයා ගැන නෙමෙයි මේ කතා කරන්නේ. ඒ වගේම වයසින් බාලයට බාල කියනවා. ඔය වර්තමානයේ යම් විභාග පාස් කරපුවාටත් පණ්ඩිත කියලා කියනවා. නමුත් මේ පැවිදි අයට පමණක් සීමා වූ හෝ එහෙම එකක් නෙමෙයි, මේ ඊට වඩා වෙනස් එකක් මේ පැහැදිලි කරන්නේ. බාලයාගේ ඉරණම මොකද්ද? පණ්ඩිතයාගේ ඉරණම මොකද්ද කියලා තේරුම් ගත්තාම ඔබ ඉන්නේ බාලගොඩේ නම් ඔබට පණ්ඩිත ගොඩට එන්න පුළුවන් වෙනවා. කවුරුත් එක්ක උපාධියෙන් පිරෙනම නැතුවට, කතා කළේ නැතුවට කමක් නැහැ. කුමක්ද මේ පැහැදිලි කරන්නේ? සවැත්නුවරදී තාගතයන් වහන්සේ වදාරනවා අවිජ්ජා නීවරණස්ස බික්ඛවේ බාලස්ස තණ්හාය සම්පයුක්තස්ස එවං අයං කායෝ සමුදාගතෝ කියලා. ඔන්න මේ අපට හම් වෙලා තිබෙන මේ කරජ කාය නැත්නම් කය ඉබේ පහළ වෙලා නෙමෙයි, හේතුවක ඵලයක්. මව්පියනුත් හේතු වෙනවා. නමුත් ඊට අමතරව Taman සතු කර්ම ශක්තියක විපාකයයි. ඒක මන්දබුද්ධික වෙන්න හරි, විරූපී වෙන්න හරි, රූප ලක්ෂණ වෙන්න හරි, අර ඒ කාලේ කතා කරන්නේ මේ නිල් මහනල් මලක් වගේ, එහෙම නැත්නම් එහෙම එක හැඩරුව අලංකාර ඇතිව ඉපදුනායි කියලා, මානෙල් මල් පූජා කරපු පිණින් එහෙම කියලා වගේ. අන්න ඒ වගේ අවිද්‍යා නීවරණයන් ඇති. තණ්හාවෙන් යුක්ත වූ බාලයාගේ මේ කය, දැන් මෙහි අටගත්ත කයක් නෙමෙයි මේ කතා කරන්නේ. මවකුසින් බිහි වෙනකොට අරගෙන ආවා වූ, ඒක තුල අවිද්‍යා නීවරණ තණ්හාවෙන් යුක්ත වුණා වූ අර විපාක වාරයක් තියෙනවා. දැන් ඔබටත් මේ කය හමු වෙලා තියෙනවනේ. දැන් මේක අතීත කතාවක් විදිහට ගන්නෙ නැතුව ඔබේ කය සම්බන්ධයෙන් ගන්න. ඔන්න දැන් තේරුම් ගන්න ඕන කොටසට යනවා. ඉති අයං චේව කායෝ බහිද්ධාව නාම රූපං ඉත්තේන ද්වයං ද්වයං පච්චා පස්සෝ. සිංහලෙන් කියනවා මේක මෙසේ, මේ කයද, ඒ කයට බාහිර නාම රූපද, මේ දෙකක් හේතු කොටගෙන ස්පර්ශ වේ. එතකොට මට මේ කය කියන එක කායද කියලාත් හිතෙනවා. රූප කාය, ශබ්ද කාය කියලා. මේ කය කියන වචනේ සිංහලට පරිවර්තනය කළාට ඒ කය කියන්නේ ස්කන්ධ පංචකයක් දන්නෙත් නැහැ. බලන්න, දෙකක් එකතු වෙලා ස්පර්ශ වෙනවා. දෙකක්
එහෙම දෙකක් ගාන ස්පර්ශ වෙන ආයතනය 6යි. චක්කසෝත ගාන ජීවහා කාය මන ආයතන රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම දෙකක් ස්පර්ශ වෙන. දැන් නාම රූප කියේ මොනවටද? රූපේට, ශබ්දේට, ගන්ධේට, රසේට, ස්පර්ශේට. ඇයි වට නාම රූප කියන්නේ? අපි නම් කරපු රූප බැවින්. ඒකට අදාළ නමක් තැබුවේ අපි. මම වෙලාවකට කියනවා ඔය මේ ත්‍රිකුණාමලයේ පැත්තේ ස්මෝදේ ඉන්නවා මාළු වර්ගයක්. උන්ට නම තියලා තියෙන පියාමැස්සෝ කියලා. නිකන් පියාඹන මැස්සෙක් වගේ වෙන්න ඇති. ඒ සතාගේ හැටි බලලා කටට එන උත්තරේ තියෙනවා වරනවා ඒ මාළුවා උපදිනකොට උපැන්න තහත එකක් අරන් ආවේ නෑ මගේ නම පියාමැස්සා කියලා. අන්නේ වගේ මේ වස්තු වලට නම් නෑ. අපි තමයි පරිහරණය කරන්න හඳුනා ගන්න නම් තියලා තියෙන්නේ. ඒ නිසා මම දකින්නවා ඒකේ නම් කරන ලද රූප නාම රූප. ඉතින් ඒවට හැකියාවක් තියෙන්නේ මොකටද ඊට පස්සේ? රූපයට පුළුවන් ඇසට හමු වෙන්න. දෙකක් එකතුයි පස්ස වෙනවා. ශබ්ද රූපයට පුළුවන් කනට හමු වෙන්න. ශබ්ද රූපයයි කනේ ප්‍රසාදයයි පස්ස වෙනවා. ඒ වගේම නාසයට පුළුවන් ගන්ධයට ස්පර්ශ වෙන්න. කායට පුළුවන් පහසට ස්පර්ශ වෙන්න. දිවට පුළුවන් රසට ස්පර්ශ වෙන්න. ඒ බඳු බාහිර සාධක නැතිව ස්පර්ශ වෙන්න පුළුවන් මනසට අරමුණු වලට. දැන් මොකද මේ පෙන්වන්නේ? මේ වගේ කය තුල මේ වගේ ආයතන 6ක් තියෙනවා. ආයතන 6ට දෙකක් ස්පර්ශ වෙලා මොකද වෙන්නේ? බලමු. යේහි පුට්ටෝ බාලෝ සුඛං දුක්ඛං පටිසංවේදීති ඒතංසා ඒතසංවා අඤ්‍යතරේන. ඒක ටිකක් විස්තර කරන්න ඕන එක. මෙයින් හෝ මෙයින් එක්තරා එකකින් ගෙන ඇසින් හෝ කනින් හෝ නාසයෙන් දිවෙන් හෝ කයෙන් ස්පර්ශය ලබන ලද බාලයා සැප දුක් විඳී. එතකොට තනියෙන් සැප දුක් විඳිනවද? නැහැ. රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ හමු වෙනකොට ඒවායේ තමන් කැමති පරිදි හොඳයි නරකයි හරි වැරදි අසෙන් බෙදාගෙන සැප දුක් සිතට උපදින සැප දුක විඳිනවා. අවිජ්ජා නිවරණස්ස වික්ඛවේ පණ්ඩිතස්ස තණ්හා සම්පයුක්තස්ස යමං කායෝ. ඒ වගේම මේ අවිද්‍යා නිවරණ සහිත තණ්හා සම්ප්‍රයුක්ත පණ්ඩිතයා කියන කෙනාටත් ඒ වගේම කයක් හේතුපත්යන්ගෙන් හමු වෙලා තිබෙනවා. එයාටත් අර වගේම ඉති අයංචේව කායෝ බහිද්ධාච නාම රූපං ඉත්තේන ද්වයං පටිච්ච වස්සෝ. එයාටත් අර කතාවමයි. ඇසේ ප්‍රසාදයයි බාහිරින් තියෙන නාම රූපයයි දෙක එකතු වෙනකොට තමයි පස්ස හැදෙන්නේ. හැබැයි අර විඳී කියන කාරණාව පොඩ්ඩක් හිතන්න වෙනවා. ඔය දෙක නිකම්ම ස්පර්ශ වුණාට විඳීම වෙන්නේ නැහැ. කුඩා දරුවන්ට එහෙම එකක් නැහැ. අර සැප දුක් විඳින්න නම් ඒකට අනුව මේ පස්සේට චිත්තාභ්‍යන්තරේ තිබිලා එන්න තනත් අගයක් හදා ගන්න ඕන. මේ දෙක ස්පර්ශ වෙනකොට හදාගත්ත එක ඇවිදින් ඒක අපි විඳිනවා. විඳින්නේ බාහිර ලෝකේ කියලා කතා කළාට ඇත්තම සිද්ධිය මේකෙන් තේරුම් ගන්න ඒක ප්‍රත්‍යක් පමණයි. අපි විඳින්නේ අපි හදාගත්ත දේ. අපි බලමු. මෙයින් හෝ මෙයින් එකකින් එක්තරා එකකින් හෝ ස්පර්ශය ලද්දා වූ පණ්ඩිතතමෙත් සුවදුක් විඳී. බාලයාටත් වෙනසක් නැහැ, පණ්ඩිතයාටත් වෙනසක් නැහැ. අර ලෝක ධම්ම සූත්‍රයේ සඳහන් පරිදි අසුතත් පුතග්ජනයාටත් අටලෝ දහම තියෙනවා, සුතත් ආර්ය ශ්‍රාවකයාටත් අටලෝ දහම තියෙනවා. ඒකේ පිළිගැනීමේදී මේ අටලෝ දහම නෙමෙයි පුතග්ජනයාගේ සාරි පුද්ගලයාගේ විමතියක් නැත්නම් වෙනස් ආකාරයක් නානාකරණක්
කරණයක් තියෙනවා. ඒ වගේ මෙතනත් මේ බාල පඬිත වෙන් කරන්න හදන්නේ කොහොමද කියලා බලමු අපි. තත්‍රහි භික්ඛවේ කෝ විශේෂෝ කෝ අදිප්පායාසෝ කිං නානාකරණම් පඬිතස්ස බාලේ නාති. මහණෙනි මේ බාලයා සහ පඬිතයා අතර පවතිනා වූ මේ සිද්ධියේදී කවර වෙනසක්ද? කවර ආකාරයෙන් විශේෂයෙන් ගන්නවද? ඉතින් හොරාට ඉස්සරලා කැනපනින්න ලෑස්ති වෙන්නේ නැහැ. මේ පිළිබඳව මන අවබෝධයක් ඇති උත්තමයා තථාගතයන් වහන්සේනේ. භික්ෂුන් වහන්සේලා කියනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මූල කරගෙන තමයි මේ අර්ථය තිබෙන්නේ. අපි කැමති දැනගන්න. එහෙනම් මොකද පෙන්වන්නේ? එවම් බන්තේතිකෝ තේ බික්ඛු භගතෝ පච්චස්සෝසුම් මෙහෙම භික්ෂුන් වහන්සේලා කිව්වා තථාගතයන් වහන්සේ මෙසේ වදාලා. ඔන්න දැන් මේ පරණ කතාවක් නෙමෙයි මම කියන්නේ. එදා භික්ෂූන්ට වදාළ කතාව අද අපි අලුත් කරගෙන අපි විශේෂ යොදාගල බලනවා අපේ බාල පඬිත භාවයේ තේරුම් ගන්න. යායච භික්ඛවේ අවිජ්ජාය නියුත්තස්ස බාලස්ස යායච තණ්හාය සම්පයුත්තස්ස අයං කායෝ සමුදාගතෝ. සාචේව අවිජ්ජා බාලස්ස අප්පහීනා. සාච තණ්හා අපරික්ඛනා. තංකිස්ස හේතු නහි භික්ඛවේ බාලෝ අචරි බ්‍රහ්මචර්යං සම්මා දුක්ඛාය දුක්ඛක්ඛාය. තස්මා බාලෝ කායස්ස වේදෝ කායූපගතෝ හෝති. සෝ කායුපගෝ සමානෝච පරිමුංචති ජාතියා ජරා මරණේ නිසෝක පරිදේහි දුක්ඛ දෝමනස්සෙහි උපායාසෙහි න පරිමුංචති දුක්ඛස්මින් වදාමි. ඔන්න බාලයාගේ හැටි. වයසෙන් බාලා නෙමෙයි, ධනවත්කමින් බාලයා නෙමෙයි, හැඩරුවෙන් බාලයා නෙමෙයි. වෙන මොකද්ද බාලකමක් සඳහන් කරනවා. අපි විස්තර කරන්න ඕන හොඳට. යම් අවිද්‍යාවකින් වැසුණු යම් තෘෂ්ණාවකින් යුක්ත වූ බාලයාගේ මේ කය හටගත්තේද? බාලයාගේ අවිද්‍යාව ප්‍රහීන නොවූය. තණ්හාව ශීන නොවූවාය. දැන් කවුද බාලයා? අවිද්‍යා තණ්හා වලින් යුක්ත කෙනා. දැන් මේ කය හටගත්ත හැටි අපි දකින්නේ මව් කුසෙන් බිහි වුණාට පස්සේනේ. වෛද්‍යවරයෙක් දැනගනු ලබනවා පරීක්ෂණ මට්ටමකින් මව් කුස තුල කය හටගෙන තිබෙන බව. ඒ ආරම්භයේද? නෑ. ඒ ආරම්භයට අත්විවරමක් නැත්නම් සහයෝගයක් මව්පියන් දක්වන අතර ඒ උදව් කරගෙන උදාහරණයක් මේ සිමෙන්ති සහ වැලි ගඩොල් එකතු කරලා තියෙනවා. හැබැයි බාස්තුන් නැහැ තව ඇවිදින්නේ නැහැ. බාස්තුන් නැහැ ඇවිදින්නේ නැත්නම් මොකද වෙන්නේ? හදන්න බෑ. ඒ හදන්න බෑ. අන්න මේ පිළිසඳ ගැනීමේදී තුන්වැන්නාගේ පැමිණීම කියන අතීත ජීවිතයේ එක්රැස් කරගත්තා වූ කර්ම ශක්තියක බලපෑම, කර්ම ශක්තියක පව් නෙමේ, පව්පින් ශක්තියක බලපෑම මෙතෙන්ට සම්බන්ධ වෙන එක තමයි මේ කවුරුවත් ආව නෙමෙයි. ස්කන්ධ පහෙන් පහට නැතන ස්කන්ධ ලෝකයක කොහොවත් කවුරුවත් යන්නේ නැහැ. නමුත් ඒක පටිච්චසමුප්පන්න හේතුප්‍රත්‍ය පැවැත්මෙන් කය තුල හරි කයක් නැතුව විශ්වය තුල හරි පැවැත්ම සිදු වෙනවා. ආත්මයක් යනවා නෙමෙයි, ස්කන්ධ පහෙන් පහට නැරෙන චිත්ත පරපුරක පැවැත්මක්. නමුත් ඒක ඉස්සර ජීවිතයේ තිබුණා වූ අවිද්‍යාවක් තෘෂ්ණාවක් ඒකේ තියෙනවා. ඒකයි මේ පෙන්වන්නේ. ඒ අවිද්‍යාව තෘෂ්ණාවගේ තියෙන ලෝකේ උන්ට මනෝ ලෝකයක් තියෙනවා, ඉන්ද්‍රිය තියෙනවා මනෝමය වශයෙන්. කය අතහැරී මරණයටපත් වෙන පුද්ගලයෙක් මේ මනෝද්වාරයට වැටලා මනෝද්වාරික ඉන්ද්‍රිය ලෝකේ තමයි කලකී දේවල් කරන්නේ.
මෙන්න මේ කලකී දේවල් කරමින් සිහින ලෝකයේ ගත කරද්දී ඒ කලකී දේවල් කරන්නට අවශ්‍ය කය මවකුස තුළ ගරාජයක් තුළ වාහනයක් නිර්මාණය වෙනවා වගේ සකසෙනවා. අපිට නම් මාස 9:00ක් ඇතුන්ට නම් මාස 24ක්ද කොහෙද කුඩා සතුන්ට මාස 2:00 සිට අදාළ කය හැදෙන්න ගත වෙන කාලය. එහෙනම් මේ කය යමෙකුට ලැබෙන්නේ මව්පියන්ගේ උදව්වෙන් තමන්ගේ කර්ම ශක්තියක් තුළ පවතිනා වූ අවිද්‍යා තණ්හා දෙකක විපාකයක් වශයෙන්. ප්‍රහීන කරලා නැති නිසා තමයි මෙහාට ඇවිත් තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි. ඒ කයේ පවතින යම් යම් රූපක ලක්ෂණ අඩුපාඩු විශිෂ්ට ලක්ෂණ එහෙම නැත්නම් උපංලප තව දේවල් මේ සියල්ලටත් හොයලා බැලුවොත් ඒ පුද්ගලයාට ආවේනික සැප හෝ දුක් තියෙනවා. ඒ සිතින් විඳි සැප හෝ දුක් වේදනාවට අනුව තමයි කය නිර්මාණය වෙන්නේ. නින්දා බැලුවහම කය කිසියම් අංග ලක්ෂණ ශාස්ත්‍රයක් තේරුම් ගත්ත පුද්ගලයෙකුට සම්පූර්ණයෙන් මේකේ අංග ලක්ෂණ මේ ඵලය අතීත හේතු වල ඵලයක් වශයෙන්. දැන් මා ඇතැම් තැන් වල පැහැදිලි කරන්නේ ඔය ඒ බඳු යම් යම් දරුවන්ගේ හිස තුල, පපුව තුල, මූණ තුල, අතක් තුල යම් යම් තැන් වල කැලල්, උපන්ලප ඒ වගේ විවිධ කාරණා මට මතකයි මෙහෙම කතාවක් තිබුණා. රියදුරෙක් බර වාහනයක් කෙලවන යන විට මේ රියදුරාට මුහුණ දෙන්න සිදු විශාල පිඹුරෙකුට මුහුණ දෙන්න සිදු වුණා. ඔහු ඒ ගැන සැලකිලිමත් වුණේ නැතුව මේ විශාල පිඹුරාව උඩින් වාහනේ ධාවනය කරා. නමුත් ඔහුගේ සිතට මේක කදින් දැනුණ දෙයක් බවට පත් වුණා. මේක ඉන්දියාවේ කතාවක්. ඔහු නිතර ඒ ගැන කල්පනා කරන්න ඇති. දැන් ප්‍රතිඵලය ඔහුට පසු කාලීනව ලැබෙනා වූ දරුවන් එක්කෙනා හෝ දෙන්නා සමාජයට එන්නට බැරි පිඹුරුහම සහිත දරුවන් දෙදෙනෙක්. ඒ වගේ ලක්ෂණ තියෙන. ඒ කොහොමද වුනේ? අන්න ඒව තමයි අපි කතා කරන්නේ යම් අර මේක අංග ලක්ෂණ ශාස්ත්‍රයක් කියලා කියන්නේ ඒකනේ. ඔබට හිමි රූප සම්පත්තිය හෝ රූප විපත්තිය හෝ විකෘතිභාවය හෝ ඔය සියල්ල අවිද්‍යා තණ්හා දෙකක වර්තමාන ඵලය නැත්තම් විපාකය කියලා තේරුම් ගන්න. බාලයාගේ මොකද්ද වෙන්නේ? ඒ අවිද්‍යාව ප්‍රහීන වෙන්නේ නැහැ. තණ්හාව ප්‍රහීන වෙන්නේ නැහැ. කවර හින්දාද? බාලතෙමේ මනවින් දුක් ගෙවීම පිටස බඹසරණු කලේය. දුක් නිමා කිරීම සඳහා බඹසර හැසිරෙන්නේ නැති අයට බාලයෝ කියලා කියනවා. ඔන්න. අර කීනා ಜಾති උසිතං බ්‍රහ්මචර්යං ಜಾතිය සොයවිය බඹසර වැස නිමාවිය කියලා කියනවානේ. ඒ බඹසර පදය ඉන්දියාවේ ඉපදිලා අවිවාහක සිටීම කියන එකට ඉන්දියාවේ කතා කළාට හින්දු සමාජයේ මේ බඹසර පදය යොදන්නේ ස්ත්‍රී හෝ පුරුෂ ගිහි හෝ පැවිදි දුක් නිමාවීම පිණිස මාර්ගයේ හැසිරෙන මාර්ග බ්‍රහ්මචර්යාවට කියන නමක් බඹසර. ඒ බඹසරට විවාහ නොවී සිටීම අත්‍යවශ්‍ය නැහැ. විවාහ වුණ අයටත් මේ බඹසර වසන්න පුළුවන්. මාර්ග බ්‍රහ්මචර්යාව ශාසන බ්‍රහ්මචර්යාව. ඒක කුමක් සඳහාද? දුක් ගෙවීම පිණිස. නමුත් අසුතත් පුතග්ජනයා එහෙම එකක් ගැන දන්නේ නැහැ. ඔව් අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් වැසුණා වූ තවදුරටත් මොකද වෙන්නේ? එහෙයින් බාලතෙමේ කය බිඳීමෙන්
සිදුවන මරණින් පසු තවත් මනෝමය හෝ තවත් කයකට පත්වේ. මොකක් නිසාදේ? බඹසර නොහල නිසා අර තවත් කයක් හටගන්න අවශ්‍ය බාහිර ලෝකෙ මුල්කොට කර අර කතා කළේ නාම රූප තියෙනවා ඒවා ඇහැට කනට ස්පර්ශ වෙලා පස්ස වෙලා එතනින් එහාට වෙන කාරණේ මොකද්ද? පස්සපච්චා වේදනා වේදනාපච්චා තණ්හා තණ්හාපච්චා උපාදාන උපාදාන වච්චා භව රූප තණ්හා ශබ්ද තණ්හා ගන්ධ තණ්හා තණ්හා පොට්ටබ්බ තණ්හා වශයෙන් චිත්තාභ්‍යන්තරයට ගත වෙන අතර බාහිරේ රූප ශබ්ද ගන්ධ රස මුහුණ වෙන්නා වූ ඇස කන වෙනුවට ඒවා මනෝමය මුහුණ දෙන්න පුළුවන්. මනෝමය බාහිරට උදව් ඕනේ නැති සිතක් නැති සිතේ තියෙන ඇහැ කන නාසය හදාගන්න ලෝකයක් හදා ගන්නවා. බාහිර ලෝකෙත් එක්ක ගනුදෙනු කරනවා. ඒවා නැතුවට විඳින්න පුළුවන් ලෝකයක් හදා ගන්නවා. දැන් ඔබට තේරෙන්නේ නැද්ද මෙන්න මේ ලෝකය නිසායි මව් කුසක කලලයක් පිළිසඳ ගන්නෙ මේ ලෝකය නිසායි පරලෝ යන්නේ කියලා. කය පරලෝ යන්නේ නෑනේ. නින්දට යන්නේ කවුද? ඔබේ කය නින්දට යනවා කියන එකේ තේරුම කය නිහඬ වෙන අරමුණු ගැනීම. නමුත් සිත නිදි නෑ. සිතේ ආයෙත් මේ ලෝකේ කටයුතු කරපු දේවල් ඒ විදිහටම කරනවා. එතන කය තුල සිත කටයුතු කරද්දී දවල්ට වැඩ කරද්දී ගෙවි ගිය කොටස් නිර්මාණය වෙනවා. කයක් අතහැරපු අධ්‍යාත්මික ලෝකයට ගිය පුද්ගලයාට මව් කුසක් තුළට ගියොත් මෙන්න මේ විදිහට වැඩ කරන්න අවශ්‍ය කයක් දසමාසයක් තිස්සේ නිර්මාණය වෙනවා. වෙනත් ආගමික ග්‍රන්ථවල සඳහන් කරපු නිකම්ම අම්මයි තාත්තයි පළවෙනි වතාවට මේ සංසාරයට සතෙක් හැදුවා නෙවෙයි. එහෙමනම් අර උපන් ලප තියෙන්නේ කොහොමද? එහෙමනම් එක එකන පුද්ගලයා සම්බන්ධයෙන් ප්‍රඥාවන්ත භවයේ අඩුකම, බුද්ධිමත්කම අඩුකම, වැඩිකම ඒවා කොහොමද තියෙන්නේ? විවිධ විෂයන් පිළිබඳ දක්වන ප්‍රවීණතාවය කවදාවත් එක ජීවිතයකින් ලබන්න පුළුවන් දේවල් නෙමෙයි. මම ඊපෙරදත් මතක් කළා මට ඔය Facebook එකේ ඉඳලා හමු වෙනවා සුරතල් ලදරියක් කරන කතාවක්. ඒ කතාව මේ මම බනට කියන කතාව. එතකොට ඈට අවුරුදු 3යි නම් 4යි නම් ඈ කොහොමද ඒක මෙහෙන් කියලා දීලා නැත්නම් කියන්නේ? ඒක මම මතක් කළා යලිත් මතක් කරන්නම්. ඇපියා සමග කතා කරන්නේ. බණක් කියලා. මොකද්ද කියන්නේ? රාත්‍රියට හීන ලෝකයක්. ඒක නම් තේරෙනවනේ. මේ දවල්ටත් හීන ලෝකේ ඉන්නේ අපි එකෙන් මිදෙන්න ඕන. මේක මම කියන්නේ නැද්ද? ඒ කියන නිසා තමයි ඒ කියන කතාව මට තේරෙන්නේ. අනිත් අයට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. මේ ජීවිතෙන් තව අයන්න ආයන්න ඉගෙන ගත්ත නැති කෙනෙක් කොහොමද ඒක කියන්නේ? චතුර ලෙස වචන හසුරවන්නේ කොහොමද? එහෙනම් අර තවත් කතාවක මම කතා කරලා කිව්වා උගත්කම, බුද්ධිය, ධනවත්කම, අහංකාරය පමණක් නො ලෙඩ රෝගත් සසරෙන් ගේනවා කියලා. කර්ම විපාක ජාපදා ආබාධා කියලා තියෙන්නේ. දැන් මෙතන මොකද කරන්නේ? අන්න අර ඇහැ තුල, කන තුල, නාසය තුල අරමුණු වලට ඇලෙන්න ගැටෙන්න ගිහින් ඒවා පිළිබඳව රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ තණ්හාවක් හදාගෙන ඒවා ගෙවීම සඳහා, දුක් නිමා කිරීම සඳහා බඹසහසරේ නැති හැතරෙන්නේ නැති පුද්ගලයා ස්ත්‍රීද පුරුෂද ගිහිද විවිධ ප්‍රශ්නයක් නැහැ. පෘථග්ජන වශයෙන් මොකද වෙන්නේ? කය විදීමෙන් පසු තවත් කයකට පැමිණේ. තස්මා බාලෝ කායස්ස බේදෝ කායුපගෝ හෝති. අර පෙන්නන්නේ. කය විදීමෙන් පසු තවත් කයකට එළඹෙනවා. ඒ එළඹෙන එක මෞකසක නම් ඝන කයක් හැදෙන ඕපපාතික ප්‍රතිසන්දියක් නම් ප්‍රේතයා භූතයා දෙවියෝ කියලා කතා කරන මනෝමය කය. කයකට කය කියන්නේ ශරීරයක්ම නෙමෙයි. එතකොට අවිද්‍යාව දුරු නොකළ බැවින් එළඹෙනවා. අන්කයකට පැමිණි හේ ජාතියෙන් ජරා මරණයෙන් ශෝකයෙන් පරිදේවෙන් දුකින් දුම්නසින් උපායාසෙන් නොබින්දෙයි. සියලු දුකින් නොමිදේයයි කියමි. ඔන්න කවුද දැන් බාලයා? මේ පසිදුරන් පිළිබඳව පසිදුරන්ගේ ආධ්‍යාත්මික ලෝකයේ පිළිබඳ අවබෝධයක් නැති එකතු කරගත්ත පින්පවුලට අනුව පරලෝ යන පරලෝ තවත් ඝනකායකට පැමිණ
ඒ ඝනකයේ ජාති ජරා ව්‍යාධි ශෝක පරිදේව ඒ ඝනකයේද මේ ඝනකයේද දන්නෙත් නැහැ. නමුත් පෙන්නනවා ඒ කයකින් සිතක් හදාගෙන සිතින් පරලෝ යන පුද්ගලයා සිතින් ආපහු කයක් හදාගෙන කයෙන් සිත සිතින් කය කියන මේ කාරණේ දිගින් දිගට හදාගනිමින් භවගාමී වෙනවා. මිදෙන්නේ නැහැ. භව නිරෝධගාමීකම හම්බ වෙන්නේ නැහැ. ඒ ගමන අනතුරු වෙනස් සූත්‍රවල මේ රැස් කරන්නා වූ කර්මවල අධ්‍යාත්මික ස්වභාවයේ විශේෂ විවිධත්වය අනුව තුන් පැත්තකට තථාගතයන් වහන්සේ බෙදා පෙන්නලා තිබෙනවා. කායස වේදෝ පරම්මරණ දුක්ගතින් උප්පජ්ජති. කායස වේදෝ පරම්මරණ සුග්ගතින් උප්පජ්ජති. කායස වේදෝ පරම්මරණ දිවසහවෙතං උප්පජ්ජති. කාම ලෝකයට අදාළ. රූපී අරූපී ලෝකයට අදාළ නම් කායස වේදෝ පරම්මරණ බ්‍රහ්මසහවෙතං උප්පජ්ජති. දැන් මෙබඳු ඝනකයක් නැතුව මනෝමය කයකට හරි එළවෙනවා නම් ඒ කයෙදිත් බ්‍රහ්ම සහවෙතං නම් එතන සමාධියක් තිබෙන බැවින් తాවකාලිකව දුකක් එන්නේ නැතුව ඉන්නවා. දෙවියන් නම් එතන පින පමණක් පවති බැවින් ලෞකික සැපයෙන් ඉන්නවා. මිනිසා නම් කයක් සහිත සැප දුක් විඳිනවා. ඕපපාතික දුගතිගාමී සත්වයෝ නම් දුකම ආහාර කොටගෙන ජීවත් වෙනවා. එතකොට කය විදී සිදුවෙන් මරණයෙන් පසු පරලොව යන්නෝ මෙතන සඳහන් කරනවා බාලයෝ කියලා. ඔන්න මම ඒකයි කිව්වේ කල්තියා ඔබ මේ බාල පදයට මේ අසේවනාච බාලා නම් අනුනත නැත්තම් සේවනය කරන්න එපා කියලා එතනත් අර්ථයක් තියෙනවානේ. පණ්ඩිතානංච සේවනා යහපත් අය සේවනාය කරන්න කියලා. දැන් මෙතෙන්ද එහෙම ගත්තොත් එතකොට තව ටිකක් වෙනස් වෙනවා ගැඹුරු වෙනවා. මෙන්න මේ කාරණේදී ඔබට ඔබේ ජීවිතය තුළ එක් රැස් කරන්නා වූ කර්ම ශක්තිය අනාගතය ඇහැට පෙනුනේ නැති වුණාට නුවණට පෙනෙන්න ඕන. දැන් කුමක්ද මේ කය නැමැති ඵලය හදන හේතුව? යම් කර්ම ශක්තියක් රැස් කරන ලද්දේ නම් ඒකට විපාක විඳීම සඳහා. එබැවින් මේ බුදු සමය සඳහන් ධර්ම විග්‍රහය එක්වරම ලෝකෙට පළවෙනි වතාවට පහළ වූ පුද්ගලයෙක් ගැන නෙමෙයි. දැන් මම කියලා තියෙන කතාවක් තිබෙනවා බෝසත් චරිතය පිළිබඳව. බෝසත් චරිතය නිරන්තරයෙන්ම සුචරිතවාදී චරිතයක් ගත කරපු චරිතයක් වශයෙන් තමයි පෙන්වන්නේ. දුෂ්චරිතය සඳහා යම් කාරණාවල යෙදුනද බොරුවක් එහෙම කියන්න සමහර නමුත් අර හිංසාකාරී ඝාතනකාරී ප්‍රචණ්ඩකාරී කටයුතු කළ බවට ලකුණක් නැහැ. මෙහි ප්‍රතිඵලයක් වශයෙන් තමයි උන්වහන්සේගේ මේ කය හැදෙන විට කර්ම අනුරූපව ඔබට නැති මට නැති විශේෂ පුරුෂ ලක්ෂණ 32ක් සහිතව උපදින්නේ. ඒකම මේ ජීවිතේ නෙවෙයි සියල්ල අතීත ඒවල විපාක තමයි මේ රූපේට එන්නේ. ඒකයි මං කිව්වේ මේක අංග ලක්ෂණ ශාස්ත්‍රයක් කියලා. එහෙනම් ඔබෙත් නළල දෙස බැලීමෙන්, නළලේ රැලි දෙස බැලීමෙන්, කය දෙස බැලීමෙන්, මෙසිනහව දෙස බැලීමෙන්, අතේ ඇඟිලි දෙස බැලීමෙන්, ශරීරයේ පවතිනා වූ යම් යම් වෙනත් අංග ලක්ෂණ දෙස බැලීමෙන් ඒ අතීතය ගැන කියන්න පුළුවන් නම් ඉදා හිටියයි කියලා තියෙන්නේ. බුදුන් වහන්සේ ඔය එහෙම අතීත ගැන කියපු අය හිටියයි කියලා. අවශ්‍ය නැහැ. කොහොමත් ඉගෙන ගත්තත් ඒවා අතීතයට ගිය දේවල් අරනම ආයෙ හදන්න බෑනේ. වැරදි පැත්ත හදන්නත් බෑ. නිවැරදි පැත්තේ ප්‍රතිඵලත් ලැබිලා තියෙන්නේ. ආයෙ පාලනය කරන්න බෑනේ. නමුත් මේකෙන් අපට ඉගෙන ගන්න දෙයක් තියෙනවා. දැන් ඔය ව්‍යාපාර පරිපාලනයේදී හරි යම් කර්මාන්තයකදී හරි අතීතේ වැරදුනා නම් ඒකෙන් කඩා වැටුන හැටි තේරුම් ගත්තාම ආයෙ කඩා වැටෙන්නේ නැති වෙන්න සැලසුම් සකස් කරන්න පුළුවන්. එහෙනම් ඔබත් තවත් කයකට එන්න ඕන කෙනෙක් නම් මොකද සතර ගමන කෙලවර කරන්න ඕන නැත්නම් තවත් කයකට එන්න ඕන කෙනෙක් වෙනවනේ. කයකට එන්න ඕන නම් එහෙනම්
ඒ කය සකස් වෙන්න ඔබ ජීවිතයේ සුචරිතයේ හැතරෙන්නා වූ මානව හිතවාදී චරිතයක් බවට පත් කරන්න වෙනවා. මිනිස්සුන්ට රිදවන්න ගියොත්, බොරු කරන්න ගියොත්, කපන්න කොටන්න ගියොත්, වංචා කරන්න ගියොත් එහෙනම් ඔබටත් වැපරු ලෙස කපා ගනි. අංග විකල වෙන්න, මන්ද බුද්ධික වෙන්න, දුප්පත් වෙන්න, බුද්ධිහීන වෙන්න ඔසේරමත් විපාකනේ. ඉතින් මෙබඳු කරුණු පැහැදිලි කරන්න උපදෙස් දෙන්න නැති සමාජයක් තුළ අර අබුද්ධෝත්පාදය තුළ පිනවත් කියලා දෙන්න කෙනෙක් නෑ කියන්නේ ඒකනේ. මේ නිසා හිතුවක්කාර පරිදි කටයුතු කරමින් ලෝභ දේශ මොහයන්ගෙන් බරිත වෙලා තියෙන මිනිස්කමත් අහිමි කරගෙන සතා සතුන් බත්තට යනවා ඇරුණාම මිනිස්කම රැක ගන්නත් හරි අමාරු වෙනවා හොඳ නරක කියා දෙන්නේ නැති සමාජයක. තව එහාට යන්න පාරක් තියෙනවා. මේ කතා කරන්නේ බාල කාරණය තුළ. දැන් ඊට පස්සේ අපි යනවා එහෙනම්. එයානේ ජාති ජරා ව්‍යාධි ශෝක පරිදේව ගැන දුක් නිදෙන්නේ නැති පුද්ගලයාට බුදුන් වහන්සේ බාලයයි කියලා කියනවා. දැන් බලමු. යායච භික්ඛවේ අවිජ්ජාය නියුත්තස්ස පණ්ඩිතස්ස යායච තණ්හාය සම්පයුත්තස්ස අයං කායෝ සමුදය ගතෝ. ඒ වගේම මේ මෙලොවට එනකොට නුවණක් බුද්ධියක් තිබුණත් යම් අවිද්‍යාවකින් වැසුණු යම් තෘෂ්ණාවකින් යුක්ත වුණා වූ පඬිතයාගේත් මේකයි හටගත්තේද වෙයි. නමුත් එතනින් එහාට මේ කය උදව් කරගෙන සුරාව සුදු දුරාචාරයට ජරාව කෑමට රට වනසන්ට නෙවෙයි ඊට පස්සේ පඬිතයා කටයුතු කරනවා ඇත්තේ. මොනවා කරන්නද? අවිද්‍යාව ප්‍රහීන කිරීම පිණිස, ඒ තණ්හාව ක්ෂය කිරීම පිණිස කවර හින්දයත් මහණෙනි පඬිතත මේ මනවින් දුක් ගෙවීම පිණිස බඹසර කළේය. බඹසර හලේ නෙමෙයි, බඹසර කළේය. අන්න දුක් ගෙවීම පිණිස බඹසර හැසිරීම තමයි ශාසන බ්‍රහ්මචර්යාව. දැන් බලන්න ඕන කොහොමද මේක දිහා? ලෝකය ඔබ දුකට පත් කරනවාද? ලෝකයේ තිබෙන දේවල් ඇලීම ගැටීම ඇති කර ගැනීම නිසා ඔබේ සිත ඇති කරගන්නා වූ වැඩිවෙන්නා වූ තණ්හාව ඔබ දුකට පත් කරනවාද? ලෝකෝ ජායති සෝකෝ ලෝකෝ ජායති භයං කියන්නේ නෑනේ. තණ්හාය ජායති සෝකෝ තණ්හාය ජායති භයං. ලෝකේ හදින දේවල්, බාහිර ලෝකේ හැම වෙන දේවල් වලට ඇතිවෙන්නා වූ ඔබේ අර සිතේ හට ගන්නා වූ ඇලීම් ගැටීම්, රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා, අන්න ඒවා හටගන්නේ කයේ නෙමෙයි, ඇසේ, කනේ, නාසයේ, දිවේ, කයේ හටගන්නා වූ සිත තුළ. හටගන්නවා විතරක් නෙමෙයි, පෘථග්ජන පුද්ගලයා නිමා නොකර අනාගත විපාකයක් උපදින්න හේතුවක් රැස් කරනවා. එහෙම නැත්නම් අනාගත ඉස්සරහට යන්න අඩියක් තියෙනවා. මගේ උදාහරණයක් තියෙන්නේ, හිටගෙන හිටියට ගමනක් යවෙන්නේ නැහැ. කකුලක් ඉස්සරහට තිබ්බහම සූදානම්. ඊළඟ කකුල තිබ්බහම අඩියක් ගියා වෙනවා. නැවත නැවත අඩි මාරු කිරීමේදී ඕන තරම් දුර යන්න පුළුවන්. එතන මිනිසුන්ගේ මේ ජීවිතය තුළ කර්ම රැස් කිරීම කියලා කියන්නේ අනාගත සතර හැදීමක්. ඒක අපිට සමාජයට පුරුදු වෙලා තියෙන්නේ පව්කම නරකයි, පව විතරක් අවිද්‍යාපත්‍ය සංඛාරා කියන්නනේ. නමුත් මේ අන්න මේ බාලයා ගන්න මව් කුසකට පැමිණේ නම් මේ මව් කුසකට පැමිණෙන්නේ පවෙන් විතරක්ද? මව් කුසකට නොපැමිණෙන්නේ පවෙන්. කුසකට ආපාගත සත්‍යය පව්පින් දෙකෙන් මව් කුසකට පැමිණෙන්නේ. දෙවියන් පිනෙන් පැමිණෙන්නේ. නමුත් මේ සූත්‍රය තුළ සඳහන් කරනවා මට පෙනෙනවා
බඹසර හැසිරෙන්නට දුක් නිවීම පිණිස බඹසර හැසිරෙන්න පුළුවන් මේ කයක් තියෙන අයට කියලා. මොකද ඒකනේ මේ සිද්ධිය තේරෙන්නේ. ඒ වගේම මේ ලෝකෙනේ ඒ තමන්ගේ හිතේ හට ගන්නා වූ කම්පනයන් මුහුණ දෙන්න අවශ්‍ය ධර්මතා ලෝකේ පහළ වෙන්නේ. දැන් දිව්‍ය ලෝකේ අටලෝ දහමක් තියනවද කියලා කියනවද? තියෙනවා නම් තමයි කම්පාව තියෙන්නේ. එතකොට තමයි දුක තේරෙන්නේ. දුකට හේතුව තේරුණාම ඉදෙන්න පුළුවන් වෙන්නේ. බඹලෝ ඔය වගේ අටලෝ දහමක් තියනවද? තියෙනවා නම් තමයි දුකට හේතුව තේරෙන්නේ. දුකින් මිදෙන්න පුළුවන් වෙන්නේ. නමුත් බඹලෝ යනෝ සංසුන් සමාධියක් පමණයි, වෙන මොකුත් නැහැ. දෙවියන් යනෝ පුණ්‍ය චේතනාවල සැප පමණයි, දුක දැනෙන්නේ නැහැ. ඒකයි මම කියන්නේ දුක දැකලා දුකට හේතුව දැකලා නැති වූ තැන දැකලා මාර්ගය යන්න දුක දකින්න හේතුව දකින්න ඕන. දෙවියන්ට දුක පේන්නේ නැහැ. බඹින්ට කොහොම පේන්නේත් නැහැ. අපාගත සත්වෙන් තිරිසන් සත්තුන්ට අවබෝධ කරගන්න බෑ. දුගති අන්තය සුගති අන්තය මැජ්ජේ මැද අපි ඉන්නේ. දුගති අන්තය සතර අපාය. නැත්නම් මිනිස්සමේ මන්ද බුද්ධික ස්වභාවය. සුගති අන්තය කාම සුගතියේ දිව්‍ය ලෝක රූපී අරූපී භව. අන්න එහෙම හිතලා කල්පනා කරන්න මේ කොතනකවත් මේ සම්මා දුක්ඛස්ස අන්ත ක්‍රියාය. දුක් කෙරවීම පිණිස බඹසර හැසිරීමට මඟ පෙන්වන කෙනෙක් පහළ වුණේ නැහැ. පහළ වුණේ මිනිස් ලෝකෙනේ බුදුවරයා කියලා. ඒ මාර්ගෝපදේශකත්වයේ ගත්තාම එහෙනම් මේ කයක් උදව් කරගෙන ඒක කරන්න පුළුවන් කියලා පෙන්වන්නේ. ඔව් මම ඒක තේරෙනවා මට, මම පිළිගන්නවා. මන්දයත් මේ අරමුණ තුළ සිදුවෙනා වූ අවිද්‍යා සංකාරය ඔහුට ගෝචර කරගන්න පුළුවන්නේ. දැන් මේ බාලයා තුළ මොකද්ද තියෙන්නේ? අවිද්‍යාව ප්‍රහීන වුණේ නැහැ. සංඛාරය නැත්නම් තණ්හාව ප්‍රහීන වුණේ නැහැ. කොහොමද අපි ඒක හොයාගන්නේ? ඔබ පුද්ගලයෙක් වශයෙන් සැලකීමෙන් ඔබට මේක හොයාගන්න බෑ. ඔබ එහෙනම් අර බුදුන් වහන්සේ මේ වදාළ පරිදි බාහිර කාරණා 6ක් ඇතුළත කාරණා 6ට හමු වීමෙන් සිදුවෙන සැප දුක් විඳීම තේරුම් ගන්න ඕන. සිත තුළ මේ දහම් පෙළ තියෙනවා. අන්න ඒක තමයි අප පිළිබඳව සොයා බැලීම කියලා කියන්නේ. අන්න එසේ අප පිළිබඳව සොයා බැලීමකින් තොරව තමයි අපි මේ සාමාන්‍ය පුද්ගලයා වශයෙන් පංචශීලයේ සිට උපසම්පදා සීලය දක්වා දාන සීල භාවනා කටයුතු කරමින් පුද්ගලයා වශයෙන් භවගාමී භවසුගතිගාමී ප්‍රතිපදාවක බෞද්ධ ලෝකයා, යහපත් බෞද්ධ ලෝකයා සැරිසරනවා. නමුත් ඒක තුළ මේ දුක් ගෙවීම පිණිස බඹසර හැසිරීම නැහැ. ඒක තියෙන දුක්ඛ සමුදය ගාමිනී ප්‍රතිපදාව. අපි දැන් බලමු මේ බාලයාගේ දුක්ඛ සමුදය ගාමිනී ප්‍රතිපදාව කොහොමද විස්තර වෙන්නේ කියලා. අර 6න් 6ට හමු වෙන කාරණා වලින් රූපය ආලෝකයේ උදව්වෙන් ඇසේ ප්‍රසාදයට ස්පර්ශ වුණාම ඒක හඳුනා ගන්නට චක්කු විඥානය පහළ වුණාම ඒක තුළ ඔන්න ඔහු අර තමන් කැමති අකමැති පරිදි හදාගෙන පස්සපච්චා වේදනා විඳිලා සැප දුක් උපේක්ෂා වශයෙන් හොඳ නම් ඇලිලා නරක නම් ගැටලා වේදනා පච්චා තණ්හා. ඒ නිසා ඒකත් එක්ක ඒකට බැඳිලා උපාදාන වෙලා සතර හදන්න හේතුවක් තියෙනවා. අන්න ප්‍රහීන නොවූ අවිද්‍යාව, ප්‍රහීන නොවූ තණ්හා අනුසය. මෙන්න මේ ඇස තුළ, කන තුළ, නාසය තුළ, අරමුණක් තුළ සිදුවෙන්නා වූ මේ සිදුවීම තමයි අවිද්‍යා සංකාරය කියන්නේ. ප්‍රහීන නොවූ ඒ පිළිබඳ මාර්ගය ගත්තේ නැහැ ඔහු. ඉතින් මේ පිළිබඳව මෙබඳු කරුණු අවබෝධයකටවත් එන්න කී දෙනාටද හමු වෙන්නේ? මන්දයත් ඒක කය මුල් කොටගෙන, කය සිදුන ස්කන්ධ පංචකයේ මුල් කොටගෙන, ස්කන්ධ පංචකයේ ඇහි කනේ නාසයේ ක්‍රියාකාරීත්වය මුල් කොටගෙන මිනිසුන් සඳහා තථාගතතුරු හෙළි කළා වූ විශිෂ්ට ධර්ම පරයයක්. ඔබ හිතනවාද බුදුරජාණන් වහන්සේ ගමින් ගමට වැඩම කළා නැත්නම් ගහක් යට වාඩි වෙලා එනාට බණ කිව්වා වගේ දිව්‍ය ලෝකෙත් මෙහෙම බණ කියලා දෙන්න කවුරු හරි ඉන්නවා කියලා? මම විහිළුවට අහන්නේ
අපට නම් මේ තිබෙනවා පොත් ගුලක් පරිස්සම් කරගෙන ආපු කටපාඩමින් ඒවා තියෙනවා. ඒ වගේම කියලා දෙන්න පිටසකුත් ඉන්නවා. දන්න මට්ටමින්. වෙනසාට. ඒ නිසා ඔවුන් ඇසුරෙන් පොතපත ඇසුරෙන් අපිට ඒ දැනුම දියුණු කරගන්න පුළුවන්. උපදිනකොට මම පුරුද්දක් තිබුණාට මතුවෙන්නේ නැහනේ. දැන් බටත් පුරුද්දක් තියෙන්නේ නැති. නමුත් මේ ග්‍රන්ථ පරිශීලනය එහෙමත් නැත්නම් ඒ බඳු පැවිදි උතුමන්ගේ සත්පුරුෂ ඇසුර ඔවුන් ප්‍රිය කිරීම කියන කාරණා තුළ තමයි මතුවෙන්නේ. දැන් දෙවියන් වෙලා ඉපදුනෙන් පස්සේ හම්බ වෙච්ච පිනේ සැප විඳිනව ඇරනහම ඊට හැම මොකවත් තේරෙන්නේ නැහැ. ආරම්භ සිට අවසානයේ දක්වාම එකම පුණ්‍ය ගංගාවක්. තුක මොකුත් නැහැ. කවුද උපකල්පනය කරන්නේ දෙවියන් අතරට ගිහිල්ලා එහෙනම් මේ දුක හේතුව දැකලා නැතිව තැන දැකලා මාර්ගය හැදෙන්න දෙවියන්ට පුළුවන් කියලා? පිනෙන් හට පරලෝකීය දෙවිය හරි මාර්ගඵලයෙන් පරලෝකීය දෙවිය හරි ඊට පස්සේ පරලෝකීයේ පිනෙන් ඒ නිසා මාර්ගඵලලාභීත්වය තියෙයි පින් විපාක විඳින්න ඕන. ඔය අක්කන සූත්‍රයේ සඳහන් දුෂ්ටක්ෂණ 8ක් සහිත විශ්වයේහි කන සම්පත්තිය මිනිසත් බව සමග සදහම් හමුවීම කියලා තථාගතයන් වහන්සේ වදාළේ ඇයි කියලා විශේෂයෙන් කල්පනා කරලා බලන්න. පොතේ තිබුණාට නිකන් කියවලා සරලව සලකලා හරින්නේ නැතුව නොසලකා හරින්නේ නැතුව. එනම් පඬිතෙක් වෙන්න නම් මොකද කරන්න ඕන? මේ මොහොත දුක් නිමා කිරීම සඳහා බඹසර හැසිරෙන කෙනෙක් වෙන්න වෙනවා. මාර්ග බ්‍රහ්මචර්යාව. මාර්ග බ්‍රහ්මචර්යාවේ ගියම ඵල හම්බ වෙනවා. මාර්ගයක් නැති අර අබ්‍රහ්මචර්යාවේ ගියාපම තමයි අවිද්‍යා සංකාරයෙන් පරලෝ යන්න ඕනේ. තණ්හා ක්ෂය නොවීම, අවිද්‍යාව දුරු නොවීම තුල පරලෝ යන්න ඕනේ. දැන් නම් එහෙනම් මේක මේ ජීවිතේ එකක් වශයෙන් අරන එක දවසක කරන්න ඕන දෙයක් වශයෙන් සලකන්න එපා. මොකද දොරවල් 6කට බෙදුවේ දොරවල් 6න් සිද්ධ වෙනවයි කියලා පෙන්වන්න. දොරවල් 6න් නම් සිද්ධ වෙන්නේ දොරවල් 6ම පාවිච්චි කරන්න ඕන මිදෙන්න. මොනවෙන් මිදෙන්නද? අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් මිදෙන්න. මෝඩකමට හදාගත්ත අතීතයෙන් මිදෙන්න. දුක් ගෙවීම පිණිස සම්මා දුක්ඛ සාන්ත ක්‍රියාය. දුක් ගෙවීමට පිණිස බඹසර හැසිරීම. දැන් ඒ සඳහා වනාන්තරයට ආ යුතුයි පැවිදි යුතුයි කියලා මේක තියෙනවද? නෑ. කරන්නේ නම් පඬිතයයි ස්ත්‍රී පුරුෂ ගිහිද පැවිදි කතාවක් නැහැ. අන්න එහෙමයි මේ බුදු සමය බාල පඬිත බෙදලා තියෙන්නේ. ගිහි පැවිදි ස්ත්‍රී පුරුෂ කියන අර්ථයෙන් එහෙම නෙවෙයි. කර්ම රැස් කරලා පරලෝ යන්නේ නම් ඒ උත්පත්තියේ ජාති ජරා මරණ ශෝක පරිදේව. මේ ලෝකෙත් එහෙමයි. මිදෙන්න හම් වෙන්නේ නැහැ. ලබාගත් ජීවිතයේ දුකින් නැත මිදීම සඳහා බඹසර හැසිරෙන එක පඬිතය හතු වැඩක්. දැන් මම ඔබට යෝජනා කරන්න හදන්නේ පඬිතෙක් වෙන්නේ කොහොමද කියලානේ. මගේ සතු වගකීම වෙන්න ඇති ධර්ම දේශනා කරන එක හෝ දායක පිරිසගේ අවශ්‍ය දේවල් කරන එක සහ ශිෂ්‍ය පිරිසක් හදන එක. මේක මට බාධාවක් නොවිය යුතුයි. මේ ගමන් මම බඹසර හැසිරෙන්න ඕන. ඔබ අම්මෙක් නම් ඔබ තාත්තෙක් නම් ඔබ ගුරුවරයෙක් නම් ඔබ රජයේ සේවකයෙක් නම් ඔබටත් ඒ වගේ වගකීමක් තියෙනවා. මේකත් එක්ක මේ වැඩේ කරන්න බෑ කියලා මායාගේ චින්තනයට යටත් වෙන්න එපා. ඒක මායායි ඔබට හිතවන්නේ. වැඩේ නොකරෙන්නට. ඒ නිසා ඔය හරි කියලා වැරදි චින්තන ඇති කරන්නා වූ මාර බලපෑම ඔබේ හිතේ පවතින්නේ. මට මගේ කනට ඇහිච්ච දෙයක් තමයි රාජකාරියත් එක්කලා මේක කරන්න බෑ. භාවනා කරන්න බෑ. භාවනාවේ රාජකාරියයි දෙකක්. විශ්‍රාම යනකම් අපි රාජකාරී කරලා පස්සේ භාවනා. මේ යම් යම් රජයේ සේවාවන් කරන අය මට ඇහෙන්න කියපු දෙයක්. ඒ නොදන්නකම ප්‍රදර්ශනය කළේ. එතෙක්කල් මේ එළවෙන මොහොත තුළ රැස් කරන්නා වූ බර වැඩි වෙනවා නේද තව? ඒ තුළ යන්නේ අනුසෝතගාමීත්වය තුළ නේද? ඒ තුළ වයෝවෘද්ධ වෙලා රෝගී වෙන එක, අකාලේ මරණයටපත් වෙන එක, පිරිහෙන එක මේ සියල්ල ආපහු
විපාක වාර වශයෙන් අපහසුතාවයට පත් වෙන කාරණයක්. ඒ වගේ මොහොත කියන්නේ දැන් එළඹී තියෙන එකක්. කවදාවත් ඒක අනාගතයට කල් දාන්න පුළුවන් එකක් නෙමෙයි මේ මොහොත. මේ මොහොත ඔබට උදා වෙන හැටි තේරුම් ගන්න ඕන. ඔර්ලෝසුවේ නම් තප්පරේ කියන ඔබේ ජීවිතේ නම් ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් සිතින් අරමුණකට එකතු වීම. ඒ මොහොත දුක් ගෙවීම පිණිස බඹසර හැසිරෙන්නේ කොහොමද? ඔන්න පඬිත මාර්ගය. දුක් ගෙවීම පිණිස කළ බඹසර කරන්නේ නම් පඬිතතමේ කය මිදීමෙන් අනෙක් කයකට නොපැමිණෙන්නේය. අන්න නොපැමිණෙන්නේ නම් ජාති ජරා ව්‍යාධි ශෝක මරණ ඉතුරු වෙන්නේ නැහැ නේ. ජාති නම් ජරා මරණ හම්බ වෙන්නේ. එනම් දුක් ගෙවීම පිණිස බඹසර හැසිරීම පඬිත ක්‍රියාවලියයි. මොකද්ද දුක් ගෙවන්න ඕන? දුක් ගෙවන්න වෙන්නේ හේතුව තමයි දුක හටගන්නේ. දුකට හේතුවෙන් දුක හටගන්නේ. හේතුව නොතබන්නේ නම් දුක හටගන්නේ නැහැ. දැන් ඔය සමහර කතාවල පෙන්වන්නේ මේ පෘථග්ජන පුද්ගලයාට කරන්න පුළුවන් හේතු තියලා දුක් රැස් කරගන්න එක. හේතු තබනවා දුක් රැස් කරගන්නවා. එපමණයි යාට අයිති වෙන්නේ. බාලයාට. ඒ හේතු නොතැබීමෙන් දුක් හටගන්න නැති එක කරන්න පුළුවන් එක පඬිතයාගේ. දැන් මේ සඳහා අර ඇස තුළ දුකට හේතු තැබීමේ පෙළදහම වගේම හේතු නොතැබීමේ පෙළදහමක් නැද්ද මේ සූත්‍රවල? තිබෙනවා. පෙළදහම බලලා පාඩම් කරලා නැත්නම් අහලා අතාරින්න නැතුව පෙළදහම ඔබේ බවට පත් කරන පෙළදහම යන්න. මම දකිනවා පෙළදහම තමයි මාර්ගය. එතකොට ඵලය හම්බ වෙනවා. මාර්ග බ්‍රහ්මචර්යාවන කියලා පෙන්වන්නේ. සාමාන්‍යයෙන් තවත් වචන වලින් ගත්තොත් මේකට මොකද්ද කියන්න ඕන? උපාදානයේ බයං දිස්වා ජාති මරණ සම්භවේ. ජීවිතය තුළ දකින්න නැතුව අරමුණු තර බලන්න උපාදානයේ වෙන එක ජාති මරණ ගෙනත් දෙන්න හේතු වෙනවා. ඒක නිසා බයක් වශයෙන් දකින්න. උපාදානයේ වෙන මොහොත උපාදානයේ නොවෙන්න කටයුතු කරන්න පුළුවන් නම් අනුපාදාය මුච්ඡanti ඒ දුක් ගෙවීම පිණිස බඹසර හැසිරීම. බලන්න සමීප වෙන්න පුළුවන්ද කියලා. බොහෝ ධර්ම දේශනා ශ්‍රවණය කරපු අයට සමීප වෙන්න පුළුවන්. ධර්ම දේශනා ශ්‍රවණය කරේ නැති අයට හෝ අඩුවෙන් ශ්‍රවණය කරන අයට අනේ තේරෙන්නේ නැහැ කියන්න පුළුවන්. අනේ තේරෙන්නේ නැහැ කියලා ධර්ම ශ්‍රවණය අතහැරලා දාන්න නැතුව ඔය සමහරු උත්සාහයෙන් 30 40ක් 50ක් ඇහුවා වගේ ඔබත් උත්සාහයෙන් මේ සූත්‍ර දේශනාවල පවතිනා වූ ඔබ ඇතුළේ සිදුවෙනා වූ පමාද විහරණය සහ අපමාද විහරණය විග්‍රහ වෙනවා හොඳට. පමාද විහරණය ශාස්ත්‍රීයව ඉගෙන ගන්න ඒ එන හැටි උණ හැටි තේරුම් ගන්න. අප්‍රමාද විහරණය ක්‍රියාවට නගන්න. පමාද විහරණය ආයේ ක්‍රියාවට නගන්න ඕන නැහැ. එතකොට එවිට ඔබට මොකද්ද පැවරෙන්නේ? පඬිතෙක් වෙන්න නම් දුක් ගෙවීම පිණිස බඹසර හැසිරෙන්න වෙනවා. පංචශීලයෙන්ද අටශීලයෙන්ද දසශීලයෙන්ද උපසම්පදා සීලයෙන්ද දානයෙන්ද සීලයෙන්ද බණ දන්නේ නැති භාවනාවෙන්ද ඒවා බාහිර ක්‍රියාකාරකම්. මේක අධ්‍යාත්මික ලෝකයේ ක්‍රියාකාරකමක්. ඒ සඳහා මේ මොහොත ප්‍රමාදව සසරට අහුවීමෙන් වළක්වා ගැනීම සඳහා අප්‍රමාද වෙන හැටි ඉගෙන ගන්න වෙනවා. කාලයේ පසුවීම කියන අර්ථයෙන් නෙවෙයි මම ප්‍රමාද කියන වචනේ පාවිච්චි කළේ. ප්‍රමාද විහාරී ප්‍රමාදව වාසය කරන. කවුද? බාලයා. ඒක තමයි බාලයා කරන වැඩේ පෙන්වුවේ. අර ගැටෙනකොට අර දෙක එකතු වෙලා හැදෙන එකේදී
පස්සපච්චා වේදනා වේදනා පච්චා තණ්හා තණ්හා පච්චා උපාදාන උපාදාන පච්චා භව අරමුණ තුල ස්කන්ධ පංචකය තුල අර තණ්හා උපාදාන භවටමයි අවිද්‍යා සංකාර කියන්නේ. නොගෙවූ අවිද්‍යාව. එහෙනම් තථාගතයන් වහන්සේ මේ අවිද්‍යා තණ්හා උගන්වන්නේ පොත තුල නෙමෙයි අරමුණක් තුල සිදුවන වැරදීම වශයෙන්. දැන් සමීප නම් පුරුදු පාර යනවා වෙනුවට අලුත් පාරක යන්නේ කොහොමද? දුක් රැස් කරන ප්‍රතිපදාව යනවා වෙනුවට දුක් ගෙවීම පිණිස අනුගමනීය ප්‍රතිපදාවට ප්‍රවිෂ්ඨ වෙන්නේ කොහොමද? වචනෙන් නම් දුක් රැස් කිරීම පිණිස ප්‍රමාද විහරණය, දුක් ගෙවීම පිණිස අප්‍රමාද විහරණය, දුක් රැස් කිරීම පිණිස අයෝනිසෝ මනසිකාරය, දුක් ගෙවීම පිණිස යෝනිසෝ මනසිකාරය. ඔය නිකම්ම නුවණින් මෙනෙහි කියලා සිංහලට පරිවර්තනය කරගත්තට ඔබට අදාළ තැනට එන්න බෑ. ඒ වචනෙන් සිංහලට පරිවර්තනය කරගත්තට ලියන්න පුළුවන්. නමුත් ඒක වර්තමාන මොහොතට ගේන්න බෑ ඔබට. ඔබ වර්තමාන මොහොතේදී ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන් රැවටෙනවා නම් ප්‍රතික්‍රියා දක්වන්නට යනවා නම් ඔබ ළඟට එතන තිබෙන්නේ නුවණින් මෙනෙහි කිරීම. නුවණින් නෙමෙයි. එහෙනම් මන් දකිනවා මෙහෙම. අල්ලගන්නෙත් වර්තමානයේ. ඇස තුළ, කන තුළ, නාසය තුළ, දිව තුළ රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම තණ්හා වශයෙන් අල්ලා ගැනීම කරන්නෙත් වර්තමානයේ. බඹසර මාර්ගයට ආපු පුද්ගලයා අතහැරීම කරන්නෙත් වර්තමානයේ. මේ අල්ලා ගැනීමත් අරමුණ තුළ අතහැරීමත් අරමුණ තුළ බාහිර ලෝකෙත් එක්ක නෙවෙයි. බාහිර ලෝකේ සම්බන්ධතා මානහිතවාදී වෙන්න ඕන. ඒ නිසා මේක ආධ්‍යාත්මික ක්‍රියාවලියක් කියලා බොහෝ දෙනා දකින්නේ නැහැ. සාමාන්‍යයි. ඉතින් අම්මා අතාරින්න ඕන, තාත්තා අතාරින්න, රස්සාව අතාරින්න, ගෙවල් දොරවල් කාට හරි දෙන්න ඕන, කැලේට යන්න ඕන. සද්ධර්මයේ වටහා නොගත් මිත්‍යා උපකල්පන. ඇයි බුදුන් වහන්සේට ආරාම තිබුණේ නැද්ද? සිවුරු පෙරකර තිබුණේ නැතිද? දානමාන ලැබුණේ නැතිද? ප්‍රතිකාර ලැබුණේ නැතිද? ඒවා ලැබෙන්න ඕන නේද? ඒවා අතාරිනවා කියලා එකක් නෙවෙයිනේ තියෙන්නේ. ඔය ඇතමුන් උපකල්පනය කරන්නේ බාහිර අතාරින්න ඕන කියලා. නමුත් අරමුණ තුල උපාදානයේ නොවි අවසන් වීමට කියන නමක් තමයි අතහැරීම කියලා කියන්නේ. එහෙනම් අරමුණෙන් අරමුණට ඔබට දුක් ගෙවෙන පෙස බවසර හැසිරෙන්න තේරෙන්න වෙනවා. මේ පෙළේ නම් පෙන්වන්නේ එතකොට පසුගිය ධර්මදේශනාවක සඳහන් කළ පරිදිම මේ මොහොත පරණයකට රැවටිලා පරණ එකේ ඕනෑකම තුළ අනාගතයේ උපදින්න හේතුවක් තැබීම වෙනුවට පරණ එක අතහැරලා පස්සේ උපන්න කුසල් දුරු වෙන්න අරින්න ඕන. ඒ මත තීරණේ නොගන්න ඕන. එතෙන්ට මැද්දට ගේන්න ඕන මම මේකට එකතු වෙන්නේ නැහැ. මේ අතීතයේ මේක හිස් දෙයක්, පිළුණු වෙච්ච දෙයක්. මම මේක අතහරිනවායි කියලා එතෙන්ට සතියක් ගේන්න ඕන. සතියක් ගෙනහම අල්ලා ගැනීමේ අවසන් වීම වෙනකොට අල්ලා නොගැනීමෙන් අවසන් වෙන උපාදානස්කන්ධ ක්‍රියාවලිය වෙනකොට උපාදාන නොවි අවසන් වෙන පංචස්කන්ධ ක්‍රියාවලියට ප්‍රවිෂ්ඨ වෙන විට මාර්ගය. දැන් මේ මාර්ගය ගැන කතා කරනවා. තස්සායව තණ්හාය ආශේෂ විරාග නිරෝධෝ තණ්හා නිරෝධා උපාදාන නිරෝධ උපාදාන නිරෝධ භව නිරෝධෝ. එතනින් එහාට ජාති ජරා මරණ නිරුද්ධාන්ති කියලාත් පෙන්නනවා. ඒක තැනක. තව තැනක භව නිරෝධෝ නිබ්බාණං කියලාත් කියනවා. තව තැනක භව නිරෝධෝ විද්‍යාවිමුක්ති කියලාත් පෙන්නනවා. ජීවිතෙන් එහා පැත්තේ බලන්න එපා. අරමුණක් පාසා ඔබ මිදෙනවා. මෙන්න මේ වර්තමාන මොහොත ඒක මම මෙහෙම වචනකින් යොදන්නම්.
මිනිසුන් අතර දෙආකාර සිදුවීමක් සිදු වෙනවා. පෘථග්ජන පුද්ගලයන් අතර මේ නිරෝධයක් සිද්ධ වෙනවා. නමුත් ඔහු අනාගත ඵලයක් උපදින්න හේතු තබා අවසන් කිරීම නම් වූ අවසයිස නිරෝධයේදී සිටිනවා. තව සිද්ධියක් සිදු වෙනවා. අනාගත ඵලයක් උපදින්න හේතු ඉතුරු නොවී අවසන් වෙනවා. ඒකට නිරවශේෂ නිරෝධය කියනවා. මෙන්න මේ පද දෙක ආශ්‍රයෙන් බලන්න අවශේෂ නිරෝධය සංස්කාරයන් නිස්සුකාත්ම වශයෙන් ගැනීමයි. මගේ මම මගේ ආත්ම කොට ගැනීමයි. අවශේෂ නැතුව නිරෝධ කරන එක මගේ මම මගේ ආත්ම කොට නොගැනීම හෙවත් අනිත් දුක්ඛානාත්ම වශයෙන් බැලීමයි. මේ සියුම් තැන දක්වා ඔබේ පරිකල්පන ශක්තිය මෙහෙවන්න. එතකොට ඔබට තමන් ඉන්න ස්ථාවරයේ සිටමින්ම කවුරුත් පිරිනමන පදවියක් නොතිබුණාට තථාගතයන් වහන්සේගේ පඬිත්ත භාවය ලැබෙනවා. ඔබ එහෙනම් ආපහු යන කෙනෙක්. ආපහු කොහාටද යන්නේ? හිටපු පරණ ගෙදරට යන්නේ නැහැ. බුදුන් වෙත යන්නේ. ඒ බුදුන් පිළිමයක් වෙලත් නැහැ, පුද්ගලයෙක් වෙලත් නැහැ. තාමත් බලන් ඉන්න ඔබ එනතුරු. කවදාවත් බාර ගන්න. බුදුන් වහන්සේගේ සත්පුරු සමාජය පුද්ගල විභේදනකින් තොරව බලවත් කරන්න. ඔබ පිළිගන්න. මේ වචන වලින් මම පෙන්නන්නේ දෙපයින් යන ගමනක් නෙමෙයි. මේ බුද්ධ පදයට ධම්මකාය කියන වචනයක් පහළ කරනවා, අසංකත ධාතුව කියලා වචනයක් පාවිච්චි කරනවා, හේතුන්ගෙන් හටනගත් කියන එක. ඒ දත් තියෙනවා, අදත් තියෙනවා, ඉදිරියටත් තියෙනවා. ඔබට හමු වෙන්නේ නැති එකයි වැරද්ද. ඔබ මේ තණ්හා උපාදාන භව ටික දානි දෙන්න පුළුවන් නම් ඔබට දානි දෙනවා කියන අතහරිනවා කියන එකට ඔබට බුදුන් හමු වෙනවා. මෙන්න මේ මග තේරුම් ගැනීම සඳහා ධර්ම ශ්‍රවණය කරන්න. සතුටු වීමට වඩා, පින්දීමට වඩා අවබෝධය සඳහා ප්‍රධාන තැනදී ධර්ම ශ්‍රවණය කරන සමාජයක් හදන්න. තේරෙන්න අම්මයට අනුගමනීය ප්‍රතිපදාවට ප්‍රවිෂ්ඨ වෙන්න පුළුවන් වේවි. ධම්මස පාදා ගැනීමට මෙම කරුණ පැහැදිලි කිරීම හේතු ආසනාව වේවායි කියන සුභාශිංසනය කරමින් මා ධර්මානුශාසනාව මෙසේ අවසන් කරනු ලබනවා. ධර්මානුශාසනාවේ සදහැවර දායකත්වය මෙම උතුම් වූ ධර්මදේශනයේ ප්‍රඥා නාලිකාව තුළින් විකාශය කිරීම සඳහා සදැහැති දායකත්වය දරනු ලබන්නේ පියරත්න වෛද්‍යතිලක සහ ලක්ෂ්මී අත්තනායක යන දෙමව්පියන්ගේ දූ දරුවන් විසින්. යක්කල පදිංචි පියරත්න වෛද්‍යතිලක සහ ලක්ෂ්මී අත්තනායක යන දෙමව්පියන්ගේ 60 වන විවාහ සංවත්සරය නිමිති කොටගෙන මේ උතුම් ධර්මදේශනය සිදු කරන ලබන අතර ඔවුන් දෙවලටත් සියලු වැසියන්ටත් ධර්ම ශ්‍රවණය කරන සියලු පිටුතුන්ටත් නිදුක්ඛ සුවපත් භාවය ලැබේවායිද ආශිර්වාද කරන අතර සියල්ලන්ගේම ධර්මාවබෝධය පිණිස මේ උතුම් ධර්ම දානයේ හේතු වේවා. ඔන්නෝමයි ධර්ම දේශනාවක ප්‍රාර්ථනා තියෙන්න ඕන. ධර්ම දේශනා කාලේ විනාඩි 10ක් විතර පැහැර ගන්නට රටේ තොටේ තියෙන ඔක්කොම වල්පල් ටික ලියන්නේ නැතුව. අපි කිව්ව පවණින් ඔවා සිද්ධ වෙන්නේ නැහනේ. එහෙනම් එම යුවලට නිදුක් නිරෝගී සුවපත් චිරජීවනයේ ලැබේවා. සදහම් ශ්‍රවණය කිරීමෙන් සිත සැහැල්ලු කරගන්නට ලැබේවා. අනුග්‍රහක බෞතුන් වශයෙන් කටයුතු කළා වූ දරු පිරිස සමග ධර්ම ශ්‍රවණය කළ ඔබට මෙම බාල භාවයෙන් මිදී පඬිත් භාවයට පත් වෙන මග තේරුම් අරගෙන අනුගමනීය ප්‍රතිපදාවක් තුළ මේ සසරට නොපැමිණෙන මග හෙළි කරගන්නට මෙම කරුණු පැහැදිලි කිරීම හේතු ආසනාව වේවායි ප්‍රාර්ථනා කරගන්න, අදිෂ්ඨානය කරගන්න, අනුගමනය කරන්න. සබ්බිහිතෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ භව. හැම දිනාටම තෙරුවන් සරණයි. රාගක්ඛයෝ නිබ්බානං